බබා. ඇයි මාව දාලා ගියේ බබා? කොහොමද මං මේක කරන්නේ තනි? ප්‍රේමසිරි, මං ඔයාට කිව්වනේ, මං ඔයාට 1 week notice දුන්නා. මං මේ දවසේ යාළුවොත් එක්ක යනවා කියලා. මේ දවස සේක්‍රඩ් ඔස්පිෂස් දවසක් ප්‍රේමසිරි. ඇයි ඔයා මට කතා කරන්නේ? ඇයි මම මාව දාලා ගියේ? මේ රයිස් කුකර් එක ඔන් කරන්න දන්නේ නැද්ද? ඉස්සර කාලේ මිනිස්සු හන්ට් කරලා තියෙනවා. ප්‍රේමසිරි, ඔයා දන්නවනේ කැලේට ගිහිල්ලා මොනා හරි මරලා කන්න ඕන නේ? ඔයාට ඔයගේ ජෙනටික් එකේ ඒක නැද්ද ගතිය? සුසන්තිකා ඒ වගේ කියන්න එපා සුසන්තිකා. මේ මං මේ කෑම දන්නවා හදන්න. ඒ වගේ ඔයාගෙන්ම ඔක්කොම ටික ඕනේ නෑ. මං ඒක නෙමෙයි කියන්නේ. මං කියන්නේ අනේ බබා ඇයි මාව දාලා ගියේ? එහෙනම් මං මොනවා හරි ඕඩර් කරන්න. ප්‍රේමසිරි, මේ මාසේ 6 පාරක් දැන් වෙනකන් ඔන්ලයින් ඕඩර් කරලා තියෙනවා. කෑමත් නෙමෙයි. 20,000කට බඩු ඔන්ලයින්. මොනවාද දැන් ප්‍රශ්නේ? ඇත්තට කියපන්. මේ රයිස් කුකර් එක කොහොමද ඔන් කරන්නේ? ඔය රයිස් කුකර් එක ඔන් කරන්න දන්නේ? රයිස් කුකර් එක ඔන් කරා, මං බත් ඇතුළටත් දැම්මා. ඒක තාම හැදෙන්නේ නෑනේ. මේ කර ගඳකුත්. ප්‍රේමසිරි, ඔය වතුර දැම්මද? ඒකට වතුරක් දාන්න ඕන. ප්‍රේමසිරි. ප්‍රේමසිරි. ප්‍රේම. God damn. බබා ඇයි මොකුත් කියන්නේ නැති මට බඩගිනි.